මේ ඔයා ක්‍රිස්මස් එකට ලෑස්ති වෙන ගමන්ද? නත්තල් ගහ සරසන්න අයිටම්ස් හම්බ වුණාද? එහෙනම් හිතේ හැටියට ලස්සන අයිටම් දෙන පේජ් එකක් ගැන කියන්නද? දිනු කලෙක්ෂන් පේජ් එකේ හරිම ලස්සන කලෙක්ෂන් එකක් ඇවිත් තියෙනවා කියලා ඔයා දන්නවද? මේ අහන්නකෝ, ඔයාගේ නත්තල් ගහ සරසන්න වගේම නත්තලට අවශ්‍ය සියලුම ක්‍රාෆ්ට් අයිටම් ඔන්න දිනු කලෙක්ෂන් පේජ් එකේ තියෙනවා. ඉතින් ඒ පේජ් එකේ තියෙනවා ක්‍රිස්මස් ඕනමන්ට්, ටේබල් මැට්, කුෂන් වර්ග මේ හැම දේම ඒ පේජ් එකේ කරනවා. ඉතින් අනිවාර්යෙන් ඒ පේජ් එකට ගිහින් එන්නකෝ. ඔයාටම තේරෙයි ඒ පේජ් එකේ අපිට කොයිතරම් වටිනවද කියලා. ඉතින් ක්‍රිස්මස් සමරන්න බලාගෙන ඉන්න කෙනෙක්ට නම් වටිනාම පේජ් එකක් තමයි දිනු කලෙක්ෂන් පේජ් එක. ඉතින් ඔන්න දැනටම ඕඩර්ස් බාර දෙන ගමන් තියෙන්නේ. ඉතින් ඔයාගේ ඔඩර් එකත් එයාට දෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා ස්මෝල් බිස්නස් කරන කෙනෙක් නම්, ඔයා නත්තලට ලෑස්ති වෙලා ස්මෝල් බිස්නස් එකක් කරන්න ලෑස්ති වෙන කෙනෙක් නම් ඔන්න ඒවටත් ක්‍රාෆ්ට් අයිටම් දිනු කලෙක්ෂන් පේජ් එකෙන් ඔයාට ගන්න පුළුවන් අඩුවට. ඉතින් මේ තියෙන්නේ එයා දැනට කරපු ඕඩර්ස් කිහිපයක්. ඉතින් ඔයාටත් පුළුවන් මේ වගේ ලස්සනම ලස්සන අයිටම් එයාට කියලා හදාගන්න. මේ තියෙන්නේ තව කිහිපයක් එයා බාරගත්ත ඕඩර්ස්. ඉතින් දැන්ම ඔයාගේ ඕඩර් එකක් දාන්න. හරිම ලස්සනයි. ඇත්තටම හරිම හරිම නීට් එකට තියෙනවා. ඉතින් ඕඩර් එකක් දාන්න. ඉතින් මම පෙන්නගෙන යන්නම් එයා කරන ඕඩර්ස්. මේ දැනට කරගෙන යන ඕඩර්ස් කිහිපයක්. ඉතින් ඔයාලගේ ඕඩර් එකක් දැන්ම එයාට දාන්න පුළුවන්. ඉතින් ඔයාගේ නත්තල මේ පාර ලස්සනට සරස ගන්න. එක දැනට බාරගත්ත ඕඩර්ස් කිහිපයක් තමයි මේ. එයා බාරගෙන අවසන් කරපු ඕඩර්ස් වගයක් තමයි මේ හරිම ලස්සනට නිමා කරලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඕඩර් එකක් දාන්න. හරිම ලස්සනට නීට් එකටම කරලා දෙනවා. ඔයාගේ හිතේ තියෙන විදියට ලස්සනට ක්‍රිස්මස් එක සමරන්න දිනු කලෙක්ෂන් පේජ් එකට යන්න. ඒ වගේම ඔයාගේ හිතේ තියෙන ඔයාට හදාගන්න හිතෙන ඕනෑම අයිටම් එකක් දිනු කලෙක්ෂන් පේජ් එකෙන් හදලා දෙනවා. එහෙනම් දිනු කලෙක්ෂන් පේජ් එකත් ෆලෝ කරන්න. ඔයාගේ ක්‍රිස්මස් යාළුවන්ට ඔන්න ගිෆ්ට් එකක් දෙනවා නම් හොඳම අවස්ථාව තමයි දිනු කලෙක්ෂන් පේජ් එක ෆලෝ කරලා ඔන්න යාළුවන්ට ඕනි දේවල් දෙන්න පුළුවන්. බයි.